Right guys, අද ඉඳන් අපි ඉස්සරහට ඉගෙන ගමු Java web application develop කරන්න කොහොමද කියලා. ඒ වගේම AWS server එකට මේ අපි හදන ඇප්ලිකේෂන් එක හොස්ට් කරන්නේ කොහොමද කියලා. හරි. එතකොට ඔය දෙකම අපිට ඉගෙන ගන්න පුළුවන්. දැන් මේ අපේ Spring Boot application එකක් හදද්දී, Java application එකක් හදද්දී mainly අපේ තියෙන්න ඕනේ Java development කරන්න Java අපේ කම්පියුටර් එක ඇතුලේ. හරි. අපි කොහොමද අපි Java දාගන්නේ? හරි. ඉස්සෙල්ලාම දැනට අපේ මොන හරි Java version එකක් තියෙනවද කියලා බලන්න ඕනේ. බලන්න මෙහෙමයි. ඩෙස්ක්ටොප් එකේ normal right click කරොත් ඔයාට භාවිතා කරගන්න පුළුවන් ඔයාගේ තියෙන ටර්මිනල් එකක්. එහෙම නැත්නම් Windows එකට ගිහින් CMD එක ගත්තත් ප්‍රශ්නයක් නෑ. හරිද? අපි සර්ච් කරගන්නවා Java C කියලා. හරිද? බලමු අපේ Java compiler ඉන්නවද කියලා. නෑ. ඒ කියලා කියන්නේ ඔන්න මෙතන තියෙනවා මේ Java is not recognized. ඒ කියලා කියන්නේ Java නෑ. Right. එහෙනම් කොහොමද Java දාගන්නේ? හරි. ඉස්සරලාම අපි එන්න ඕනේ Oracle ලගේ official site එකට. මේක oracle.com. හරිද? oracle.com එකට ආවහම අපිට තියෙනවා මෙතන පොඩි search option එකක්. මේ search option එකෙන් search කරගන්න Java downloads කියලා. Java download. හරිද? මේ Java download set එකේ මෙතන තියෙනවා මේ Java downloads Oracle කියලා. එන්න මෙතෙන්ට. දැන් මේ ඔයා එනවා එතකොට Java download කියන page එකට. මේ URL එකත් ඕනනම් බලා ගන්න. මොකද oracle.com technologies downloads කියලා තමයි තියෙන්නේ. හරි. මෙතනදී ඔන්න ටිකක් ඇනෙන තැනක් එනවා. මොකද්ද? මෙතන දැන් ඔන්න වර්ෂන් ගොඩක් තියෙනවා. මොනවද? 24 තියෙනවා, 21 තියෙනවා. ඊට පස්සේ පල්ලෙහාට යද්දි තව වර්ෂන් ටිකක් ඇති. මේ 17 තියෙනවා, ඔන්න 11 තියෙනවා, 8 තියෙනවා ඔය විදිහට. දැන් අපි කොහොමද වර්ෂන් එකක් තෝරගන්නේ? ගැලපෙන එකක් අපිට. හරි. මෙන්න මෙහෙම තෝරගන්න. අපි ඔෆිෂියල් ඩොකියුමන්ටේෂන් එක බැලුවොත් මේගොල්ලෝ කොච්චර කාලයක් සපෝට් කරනවද කියලා. කියන්නේ අපිට වැඩිපුර කාලයක් සපෝට් කරන වර්ෂන් එකක් එක්ක අපි හිටියොත් හොඳයි. ඒ කියන්නේ LTS version එකක් එක්ක. හරි. අපි සර්ච් කරලා බලමු මොනවද තියෙන LTS version කියලා. හරි. එතකොට බලා ගන්න පුළුවන් දැන් මේ Java 8 කියන එක ගත්තොත් එහෙම LTS version එකක්. ඒක කොච්චර කාලයකට සපෝට් කරනවද උපරිම? 2030 වෙනකම්. ඊට පස්සේ ගත්තොත් මේ 9 10 ඒවා එච්චර කල් සපෝට් කරන්නේ නෑ. දැක්කද? එතකොට මේ 11 කියන්නේ LTS version එකක්. ඊට පස්සේ 17 කියන්නේ LTS version එකක්. 21 කියන්නේ LTS version එකක්. දැන් අපි වෙබ්සයිට් හදන්න යන්නේ Spring Boot නේ. හරි. එතකොට Spring Boot එකේ අපි බලමු පොඩ්ඩක් Spring initialize එකේ මොකද්ද සපෝට් කරන වර්ෂන් එක කියලා. මෙතන එතකොට අපිට බලා ගන්න පුළුවන් Java 24 support කරනවා, Java 21 support කරනවා, ඒ වගේම Java 17 support කරනවා. හරි. එතකොට මේ තුන තමයි අපිට සපෝට් කරන්නේ Spring app එකක් හදාගන්න. රයිට්. ඒක නිසා අපි මොකද්ද කරන්නේ? සේෆ් විදිහට ඔයාලට 17 ඩවුන්ලෝඩ් කරන්නත් පුළුවන්, 21 ඩවුන්ලෝඩ් කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේගොල්ලෝ කියනවා වගේ 24 ඩවුන්ලෝඩ් කරන්නත් පුළුවන්. 24 ඩවුන්ලෝඩ් කරන එකේ පොඩි ප්‍රශ්නයක් තියෙන එකක් non LTS version එකක් ඒක. අනිත් එක මොකද්ද? අපි පාවිච්චි කරන සමහර dependencies 24 version එකත් එක්ක නොගැලපෙන්න පුළුවන්. ඒක නිසා ගොඩක් පරිස්සම් මොකක් පාවිච්චි කරන එකද? 17 හෝ 21 පාවිච්චි කරන එක. මම දැනට 17 21 ඒ දෙක අතරතුරෙන් අපි යමු 17 එක. හරි. එතකොට මං එනවා ඩවුන්ලෝඩ්ස් පැත්තට. මෙතන ආවම 21 ඩවුන්ලෝඩ් කරන කෙනෙක්ට 21 මෙතනින් තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න. 21 සෙක්ෂන් එක සිලෙක්ට් කරා. ඊට පස්සේ මෙතන තියෙනවා ඔයාගේ වර්ෂන් එක. Linux නම් එහෙමයි. Windows නම් එහෙමයි. Windows නම් Windows වලට යන්න වෙයි. මෙතනින් 64 bit install එක ගත්තත් MSI install එක ගත්තත් දෙකම ප්‍රශ්නයක් නෑ. MSI කියන එක මේ MSI lab වල තියෙන එකක් නෙමෙයි, ඕන එකට සපෝට් කරනවා. හරි. EXE file එකක් වගේම තමයි ඒක. ඊට වඩා ටිකක් සිස්ටම් එක ඇතුළට යන්නේ නැහැ. ඒක නිසා ඒක ටිකක් සේෆ් කියලාත් හිතා ගන්න පුළුවන් අපිට. හරි. එහෙම නැත්නම් අපිට ඔන්න 17 version එක ගන්න පුළුවන්. 17 version download කරන කෙනෙක්ටත් Linux නම් එහෙමයි, Mac නම් එහෙමයි, Windows නම් එහෙමයි. චේන්ජ් කරගන්න. චේන්ජ් කරගෙන ඉන්ස්ටෝලර් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. මේ ඉන්ස්ටෝලර් දෙකෙන් එකක් ඩවුන්ලෝඩ් කරගන්න. MSI ගත්තත් කොක් ගත්තත් ප්‍රශ්නයක් නැහැ. රයිට්. එතකොට මට මෙතනින් ඇක්සෙප්ට් කරන්න තියෙනවා. ඇක්සෙප්ට් කරලා අපි මේ MSI file එක ඩවුන්ලෝඩ් කරමු. හරි, එතකොට අපිට නිකන් Oracle මේක ඩවුන්ලෝඩ් කරන්න දෙන්නේ නැහැ. ඒක නිසා ඒගොල්ලෝ කියනවා මේකේ යූසර් ඇකවුන්ට් එකක් හදාගන්න කියලා. ඉතින් පොඩි වැඩක් තියෙන මේ යූසර් ඇකවුන්ට් එක හදාගන්න ක්‍රියේට් ඇකවුන්ට් බටන් එක ක්ලික් කරන්න. පොඩි ඩීටේල්ස් ටිකක් තියෙනවා ෆිල් කරන්න. මේ ඔක්කොම තරු දාලා තියෙන දේවල් ටික අපිට ෆිල් කරන්න සිද්ධ වෙනවා. අපි ඒ ටික ෆිල් කරලා ක්‍රියේට් ඇකවුන්ට් බටන් එක ක්ලික් කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔයාලගේ මේල් එක බලන්න. මේල් එකේ Oracle වලට අදාළ මේල් එකක් එයි. ඒක වෙරිෆයි කරන්න. Right. ඊට පස්සේ අපිට පුළුවන් මෙතනින් බැක් වෙන්නත් පුළුවන්. හරිද? එහෙම නැත්නම් ආපහු ඕපන් වෙන තැනිනුත් අපිට පුළුවන් සර්ච් කරගන්න Java download කියලා. හරි. මෙතනට ආවහම ඔන්න මෙතන තියෙන්නේ JDK 17 download කියන තැන අපි හිටියේ. මෙතනින් Windows තේරුවා. ඊට පස්සේ මං MSI download එකක් තමයි තෝරන්නේ මෙතනින්. හරි. ඔය විදිහට හදාගත්ත account එකේ ඩීටේල්ස් ටික දාලා මෙතන ලොග් වෙන්න. හරි, ඔය විදිහට අපිට පුළුවන් මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඇකවුන්ට් හදන්න කැමති නැති කෙනෙක් ඉන්නවා නම් එයාට මේ විදිහටත් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරිද? කොහොමද? ඉන්න මම පෙන්නන්නම්. මෙතනනුත් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Microsoft Open JDK version වලින්. Microsoft Open JDK එකට ආවොත් ඒ ලින්ක් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් Open JDK 21 17 මේ දෙකම තියෙනවා. අපිට 21 එකේ MSI version එක පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම 17 එකේ MSI version එකක් තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ දෙකෙන් කැමති version එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඒක කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් 21 ඩවුන්ලෝඩ් කරන එකත් හොඳයි. ඉතින් මං ඔන්න 21 MSI download එක ක්ලික් කරන්නම්. ඔටෝමැටිකලි JDK version එක ඩවුන්ලෝඩ් වෙන්න පටන් ගනී. හරි, එතකොට ඔන්න මම ක්‍රම දෙකක් පෙන්නුවා JDK download කරන්න කොහොමද කියලා. කොහොමද? අපි 17 එක ඩවුන්ලෝඩ් කරා මොකෙන්ද? Oracle එකෙන්. 21 version එක ඩවුන්ලෝඩ් කරා කොහෙන්ද? Microsoft එකෙන්. Microsoft එක ගත්තොත් ෆ්‍රී දෙන්නේ ඒගොල්ලෝ. කමර්ෂියල් පර්පස් වලට පාවිච්චි කරන්න පුළුවන්. Open JDK version එකක්. කැමති කෙනෙක්ට Oracle version එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඒක fully open source එකක් නෙමෙයි. කෙසේ වෙතත් හරිද? අපි කතා වුණා 17 එක කළා යමු කියලා ප්‍රොජෙක්ට් එක හදන්න. ඒක නිසා මම දැනට 17 එක ඉන්ස්ටෝල් කරන්න යන්නේ. රයිට්. එතකොට ඩවුන්ලෝඩ් ඩිරෙක්ටරි එකට යන්න. ඩවුන්ලෝඩ් ඩිරෙක්ටරි එකට ගියාට පස්සේ ඔයාගේ ඩවුන්ලෝඩ් කරපු JDK version ටික පෙන්නයි. මෙතනින් මම JDK 17 එක උඩ රයිට් ක්ලික් කරනවා. ඒක මම run as administrator ම දෙන්නම්. ඇඩ්මිනිස්ට්‍රේටර් රන් කරන්න ඉන්ස්ටෝල් කරන්න විතරයි තියෙන්නේ. හරි, අපි මේක ඉන්ස්ටෝල් කරගමු. ඩිෆෝල්ට් මම පාත් එක මේ විදිහටම තියන්නම්, මම වෙනස් කරන්න යන්නේ නෑ. කැමති හැටියට වෙනස් කරගන්න පුළුවන්. හරි, නෙක්ස්ට් ස්ටෙප් එකට ගියොත් ඔයාලට මෙයාලගේ ඩොකියුමන්ටේෂන් එක පෙන්නනවා. එතෙන්ට යන්නත් අවශ්‍යතාවයක් නෑ. මෙතනින් ක්ලෝස් කරගන්න. දැන් අර අපි කලින් ටයිප් කරා වගේ දැන් බලමු අපේ JDK එක ඇඩ් වෙලා තියෙන්නේ කියලා. හරි. රයිට් ක්ලික් කරා. ඔයාගේ පරණ ටර්මිනල් එක ඔන් වෙලා තියෙනවා නම් ඒ ටර්මිනල් එකම පාවිච්චි කරන්න එපා. එක්කෝ ඒක රීසෙට් කරලා ගන්න. දැන් මේ අලුතෙන් ටර්මිනල් එකක් ඕපන් කරගන්න. ඒ කරලා දැන් බලන්න ටයිප් කරලා මොකද්ද Java C කියලා. ඔන්න බැලුවොත් දැන් නම් මගේ Java C එක වැඩ කරනවා වගේ. සමහර කෙනෙක්ගේ තාමත් Java C එක වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. Java වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඒකට මොකද කරන්නේ? එහෙම වුණොත් එයාගේ environment variable වල ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. සමහරට ඒ නිසා වෙන්න පුළුවන් වැඩ කරන්නේ නැත්තේ. හරි. අපි බලමු කොහොමද environment variables ටික change කරන්න කියලා. right. හරි. මෙතනදී අපිට කරන්න තියෙන පළවෙනි වැඩේ තමයි environment variable වලට add කරනවා නම් අපි ඉස්සරලාම යන්න ඕන අපේ Java install කරපු තැනට. C එකනේ අපි දැම්මේ. C එකේ program files වල program file වල තියෙනවා Java කියන ෆෝල්ඩර් එක. මේ Java කියන ෆෝල්ඩර් එක ඇතුලේ තියෙනවා මම ඉන්ස්ටෝල් කරගත්ත Java 17 කියන එක. මේ Java 17 කියන එක ඇතුලේ ඊට පස්සේ තියෙනවා ෆෝල්ඩර් එකක් bin කියලා. මේ bin කියන ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන එක්කෙනෙක් තමයි ඔය Java C කියලා කියන්නේ. හරිද? මේ තියෙන Java C. මෙන්න මෙයාට තමයි අපි ඔය කතා කරේ. හරි. දැන් පාත් එක මොකද්ද? පාත් එක ගන්න පුළුවන් අපිට මෙන්න මේ තියෙන මෙතන URL එකක් වගේ එකක්. මෙන්න මේ පාත් එක කොපි කරගන්න. කොපි. මෙයාව කොපි කරගෙන අපි ඊට පස්සේ සර්ච් කරගන්න ඕනේ environment variable. මෙතන env කියලා ටයිප් කරාම edit environment variables කියලා තියෙනවා. එන්න මෙතෙන්ට. ඊට පස්සේ මෙන්න මෙතන යට තියෙනවා environment variables කියලා. හරි. මේ ඇඩ්වාන්ස් එක යටතේ environment variables තියෙනවා. මේ ක්ලික් කරාම මේකේ තියෙනවා කොටස් දෙකක්, user variables කියලා තියෙනවා, system variables කියලා තියෙනවා. මේ path එකක් system variables change කරන්නත් පුළුවන්, එහෙම නැත්නම් user variables change කරන්නත් පුළුවන්. path කියන එකට තමයි සෙට් කරන්න තියෙන්නේ. මේ path කියන එකේ edit වලට ගියාම මෙතනින් අපිට ඇඩ් කරන්නත් පුළුවන් Java, එහෙම නැත්නම් system එකටම ගිහින් මේ path කියන එකේදීත් අපිට එඩිට් කරන්න පුළුවන් Java එක. හරි. හරි. එතකොට මම දැන් system variables වලට ඇඩ් කරන්නම් මෙයාව. මේ system variables වල path එක එඩිට් කරාම අපිට පුළුවන් මෙතනින් new ගිහිල්ලා අලුත් variables ටිකක් ඇඩ් කරන්න. එතකොට මෙතනින් අපිට කරන්න තියෙන්නේ අර අපි කොපි කරගත්ත path එක පේස්ට් කරන්න. පේස්ට් කරලා ඕකේ කරන්න, ඕකේ කරන්න. රයිට්. ඊට පස්සෙත් මම ගිහිල්ලා ටර්මිනල් එකේ සර්ච් කරලා බලන්නම් Java C කියන එක. ප්‍රශ්නයක් නෑ, වැඩ කරනවා. හරි. ඉතින් ඔය විදිහට තමයි අපිට Java setup කරගන්න තියෙන්නේ..